අද යමු මගෙත් එක්ක කියුට්ම කියුට් කැෆේ එකකට. කැෆේ එක වගේම කෑමත් ඇස් දෙකට හරිම ප්‍රියමනාපයි. මං හිතන්නේ මං මෙච්චර කාලෙකට කාපු රසම සැලඩ් එක තමයි මේ චිකන් ඇන්ඩ් මැංගෝ සැලඩ් එක. එයාලගේ මේ ෆිෂ් ඇන්ඩ් චිප්ස්, ටෙම්පුරා ප්‍රෝන්ස් වල අනවශ්‍ය විදියට තෙල් ගතියක් නැහැ. ෆ්‍රෙෂ් වගේම හරිම ක්‍රිස්පි. මං මේ try කරපු හැම කෑමකම මට තව නෝටිස් වුණ දෙයක් තමයි හාෂ් ස්පයිසස් මුකුත්ම නැතුව ෆ්‍රෙෂ්, ක්ලීන්, ඔතෙන්ටික් ටේස්ට් එකක් තමයි තිබ්බේ. මම මේ ඇවිල්ලා ඉන්නේ අද ආකේඩියා කැෆේ ඇන්ඩ් රෙස්ටොරන්ට් තලවතුගොඩ බ්‍රාන්ච් එකට. එයාලගේ රෙස්ටොරන්ට් එක මාරම ස්පේෂියස් වගේම ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ 70කටත් ෆස්ට් ෆ්ලෝර් එකේ 100 දෙනෙකුටත් ඉන්න පුළුවන්. ඉතින් ඔයත් කෝපරේට් මීටින් එකක් තියන්න, එහෙම නැත්නම් බර්ත්ඩේස්, ඇනිවර්සරීස්, බ්‍රයිඩ් ටු බි පාටිස් වගේ ප්‍රයිවට් ෆන්ක්ෂන් එකකට ප්ලේස් එකක් හොයනවා නම් මේ තමයි ඒ තැන. BYOB වගේම එයාලා ගාව මෙන්න මේ වගේ ප්‍රයිවට් ඩයිනින් ඒරියාස් දෙකකුත් තියෙනවා. ඒ වගේමයි ලොකු පාකින් ස්පේස් එකක් තියෙනවා.